මචං කෙල්ලව ගන්න ආවා. උඹලට අද කෙල්ලෝ ගැන ලොකු දෙයක් දැනගන්න පුළුවන් වෙයි මෙයාගෙන්. යන් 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 ගයිස් යන්. චූටි කුකු. විනාඩි 3ක් පරක් වුණානේ. සොරි අනේ. ට්‍රැෆික් එකට සෙට් වුණානේ. මේ පාර දන ගහන්න මොනවද කරන්නේ පිස්සු කරන්නේ. ඔය වීඩියෝ එක අයින් කරන්න ඉතින් ඔයාට ඇති වෙන්නේ නැද්ද මං වීඩියෝ කරලා? වීඩියෝ නෙමෙයි. කෙල්ල අවුවේ ඉඳලා කළු වෙලාද මන්ද මං එනකම්. එහෙනම් මට දැන් කළු නෝන කියන්න ඔයා. කළු වුණත් මොනවා කරන්නද ඉතින්? මගේ නේ දැන් ඔයා. චූටි පැටියෝ ඔයා ඉතින් අද මං කොහෙද එක්කන් යන්නේ? හරි මෙහෙමයි හරිද? බබාගේ අවුරුදු තෑග්ග අද. බබා කැමති ඕනම දෙයක් මේ ලෝකේ කැමති ඕනම දෙයක් මගෙන් ඉල්ලන්න මං අද අරන් දෙනවා ඒක ඔයාට. අනේ අයියේ ෂෝයිනේ මං අද Facebook එකේ මෙච්චරක් විතර ලොකු පීට්සා එකක් දැක්කා. මට ඒක අරන් දෙන්නකෝ. දැන් ඕන දෙයක් කොහොම පීට්සා එකක් ඕනේ පිස්සිට? බා ඔයා ඒක දැක්කොත් පිස්සු හැදෙයි. මට අරන් දෙන්නකෝ. හ්ම් හ්ම් යන්කෝ බලන්න එහෙනම්. ඒක දැක්කොත් ගයිස් මන් නෙමෙයි ඕන කෙනෙක් පිස්සු වැටෙනවා. බලන්නකෝ දුවේ පුතේ තරපවරුඩු ඇතුලේ ඉඳන් එන පතම මත බාන්න. උඹලා දන්නවද මේක තමයි කොළඹ තියෙන ලොකුම පීට්සා එක. රවුම් මේවා කන්න ආසයිට රවුමට තියෙනවා. තරපවරුඩු ස්වභාවික රහට මේ පීට්සා දෙන්නේ මෙයාලා. පාටියක් දාද්දි හැමෝම කපන කේක් කපනවා වෙනුවට පාටියට එන අය පුදුම කරන්න පුළුවන් මේ වගේ එකක් ගෙනල්ලා. ඔයාලට ඕන නම් තනි පීට්සා එකම චිකන් කන අයට චිකන්, බීෆ් නම් බීෆ්, පෝක් නම් පෝක් ඕනම මසක් එක්ක කලවම් මේ ගන්න පුළුවන්. අපි අගල් 19 මේ රවුම් පීට්සා එක ගත්තා චීස් නාවලා. කපල් දෙක තුනක් ආවත් ඔෆිස් පාටි එකට වුණත් පවුලේ අයත් එක්ක ගිහින් කන වුණත් මරුම බාන්න මේක. මෙයාලගේ ඩෙලිවරි නොමිලේ කොල්ලෝ. ඕඩර් එකක් දාන්න කලින් එදාට තියෙන ඔෆර් එක අහගන්න මෙයාලගේ හැමදාම අනිවාර්යෙන් ඔෆර් එකක් තියෙනවා. රස ගැන කොලිටි ගැන පොඩ්ඩක්වත් බය වෙන්න එපා. ලංකාවේ පළවෙනි හෝම් ග්‍රෝන් පීට්සා බ්‍රෑන්ඩ් එක මෙයාලා. අවුරුදු 18ක නොමිතුරු විශ්වාසය. ඔයාලා දැක්කනේ ප්‍රයිස් පටන් ගන්නවා රුපියල් 1860 ඉඳලා. අඟල් 9 12 19 22 වගේ ඕන සයිස් එකකින් පීට්සා ගන්න පුළුවන්. ඔන්න එහෙනම් දන්නේ නැති අය නම මතක.